සංචාරක හා හෝටල් ශ්‍රේෂ්ත්‍රයේ ප්‍රධාන වශයෙන්ම අමුත්තන්ට ආහාර පාන හා නවාතැන් පහසුකම් සැපයීම මූලික අරමුණු කරගෙන පවත්වාගෙන යන්නක්, ඒ වගේම ආහාර හා නවාතැන් පහසුකම් සොයාගෙන පාරිභෝගිකයන් පැමිණෙන ප්‍රධානතම සංචාරක ශ්‍රේෂ්ත්‍රයේ මූලික ව්‍යාපාර කටයුත්තක යෙදෙන හෝටල් ශ්‍රේෂ්ත්‍රයේ සේවය කරන සියලුම සේවක මහතුන් විශේෂයෙන්ම අමුත්තන් පිළිගැනීම, කාමර පිළියෙල කිරීම, ආහාර පිළියෙල කිරීම සහ ආහාර පාන පිළිගැන්වීම යන ප්‍රධාන ශ්‍රේෂ්ත්‍රයේ රැකියාවේ නියුතු සේවකයන් විසින් සපයන සේවා පිළිබඳව යම් අවබෝධයක් තිබිය යුතු පුද්ගලයන් වශයෙන් වැඩ කරන, කටයුතු කරන රැකියාව ලෙස තෝරාගත්, එවැගේම පහසුකම් හා සේවා සැලසීම වෘත්තීය වශයෙන් තෝරාගත්, තමාගේ ආර්ථික ඉපයීම් අංශය ලෙස තෝරාගත් සියලු දෙනාගේ මූලික අවධානයට යොමු යුතු ප්‍රධාන කරුණක් ගැන මම අදහස් කරනවා ඔබ සමග සාකච්ඡා කරන්නට. මේ සංචාරක හා හෝටල් කළමනාකරණ ශාස්ත්‍රය ආරම්භ වන්නේ බොහොම අතීතයක. ඒ ප්‍රධාන වශයෙන්ම ආහාර හා නවාතැන් පහසුකම් මගීන්ට එමෙ නැත්නම් පාරිභෝගිකයන්ට සැලසීමේ අද මේ වෙනකොට ඒ ඉතාමත්ම සංකීර්ණ ව්‍යාප්ත වුණු ව්‍යාපාරයක් බවට පත් වෙලා තිබෙනවා. ඒක අපි කාටවත් රහසක් නෙමෙයි. මෙන්න මේ සංචාරක හා හෝටල් කළමනාකරණ ශාස්ත්‍රයේදී විශේෂයෙන්ම ටැරිෆ් එහෙම නැත්නම් මිල දර්ශක පිළිබඳව අපේ අවධානය යොමු වෙනවා. විවිධ වූ මිල දර්ශකයන් ඔබට දක්නට ලැබුණත් ප්‍රධාන වශයෙන්ම මෙනුස් එහෙම නැත්නම් මුදල් අය කර ගැනීම සඳහන් මිල දර්ශක ඉතා වැදගත් තැනක් ගන්නවා. මෙහිදී සංචාරක හා හෝටල් ශාස්ත්‍රයේදී විශේෂයෙන්ම රූම් ටැරිෆ් එහෙම නැත්නම් කාමර මිල ගණන් සහ මෙනු ආහාර මිල ගණන් දෙවිධයක් ඇටියට අපි සැලකනවා. ප්‍රධාන වශයෙන්ම මේ ආහාර මිල ගණන් ගැන අපි ඉදිරියට කතා කරද්දී කාමර මිල ගණන් දර්ශකය එහෙම නැත්නම් රූම් ටැරිෆ් ගැන අපි කතා කළ යුතුව වෙනවා. සංචාරක ශාස්ත්‍රයේ නවාතැන් පහසුකම් සැපයීමේදී මේ නවාතැන් පහසුකම් අපේක්ෂා කරන අමුත්තාගේ එහෙම නැත්නම් පාරිභෝගිකයාගේ පහසුව සඳහා ඒ මිල ගණන් සඳහන් කර තිබෙනවා. විශේෂයෙන්ම අපි පිළිවෙලකට ගත්තොත් මතකයේ තබා ගැනීමේ පහසුවත් ඒ වගේම අමුත්තෙකුට පැහැදිලි කිරීමේදී පිළිවෙලකට කටයුතු කිරීම එහෙනම් පිළිවෙලකට මේවා පහදා දීම අමුත්තාගේ තේරුම් ගැනීමේ පහසුවට හේතු වෙනවා. වාගේම මේ සේවා සහ පහසුකම් වෙනුවෙන් මිල අය කර ගැනීමේදී එකී මිල ගණන් පිළිබඳව ඉතා පැහැදිලි අවබෝධයකට පාරිභෝගිකයා පත්වීම තුළින් පාරිභෝගිකයාගේ සේවා හා පහසුකම් ලබා ගැනීම සඳහා වන තෘප්තිය එමෙ නැත්නම් ඒ ආයතන පිළිබඳ වෙන පැහැදීම තීව්‍ර කරගන්නට ඒක හේතුවක් වෙනවා. මෙන්න මේ විදිහට මේ කාමර ලබා ගැනීමේදී අමුත්තාගේ අවශ්‍යතාවය මත කාමරයේ පමණක් ලබා ගත හැකි වෙනවා. මෙන්න මේ කාමරයේ පමණක් ලබා ගන්න අමුත්තන් අපි රූම් ඔන්ලි ගෙස්. ඒ වගේම සමහර අමුත්තන් තමාගේ කාමරය උදෑසන ආහාර වේලත් සමග ඇනවුම් කරගන්නවා. අපි ඔහුට කියනවා BB එමෙ නැත්නම් bed and breakfast නවාතැන් පහසුකම් සහ උදෑසන ආහාර වේලත් සමග කාමරය වෙන් කරගන්න ලබන තැනැත්තා. ඈත අතීතයේදී මෙන්න මේ කාමරය පමණක් වෙන් කර ගැනීමත් උදෑසන ආහාර වේල සමග කාමරය වෙන් කිරීමත් අතර උදෑසන තේ කෝපි සමග කාමරයක් ඇනවුම් කර ගැනීමේ පහසුකමක් තිබ්බා. මහත් දීපික සැලැස්ම ලෙස සැලකෙන මේ බර්මියුඩා ප්ලෑන් යනුවෙන් සඳහන් කරේ early morning tea. එහෙනම් ඉතා හිමිදිරි උදෑසන තේ එකක් කාමරයට සැපීමේ පහසුවත් සමග කාමරයේ පමණක් වෙන් කර ගැනීම. නූතනය වන විට මෑත වන විට සෑම සංචාරක හා හෝටල් කළමනාකරණ ශාස්ත්‍රයේ නියුතු ආයතනයක්ම පාහේ වාගේ කාමර සඳහා අමුත්තන්ට අතිරේක පහසුකමක් ලෙස සෑම කාමරයකම තේ සහ කෝපි කාමරය තුල සකසා ගැනීමට අවශ්‍ය කේතලයක් සහ අදාළ කිරි සීනි කෝපි සහ තේ ඇතුළු ඒ ආයතනයේ කළමනාකාරීත්වයේ තීරණය මත කාමරයට මේ පහසුකම් ලබා දීමට කටයුතු කර තිබෙනවා. ඒ වගේම කුඩා ප්‍රමාණයේ ශීතකරණයක අදාළ පාන වර්ග කුඩා ප්‍රමාණයෙන් අඩංගු ශීතකරණයක් පවා ලබා දීමට කාමරයේ පහසුව සඳහා සැපයීමට වර්තමානයේ සංචාරක ශාස්ත්‍රයේ කටයුතු සිදු වෙමින් තිබෙනවා, සිදු කර තිබෙනවා.
ඒ අත්දැකීමක් වශයෙන් වෙනකොට මෙන්න මේ බර්මියුඩා ප්ලෑන් කියන එක මේ වන විට භාවිතයෙන් තොර එකක් බවට පත් වෙලා තිබෙනවා. ඒ අනුව කාමරය විතරක් ලබා ගැනීම ඊට නම් මේ වන විට උදෑසන තේ සපයා ගැනීම අමුත්තාගේ කැමැත්ත පරිසිදු කිරීමට පහසුකම් තිබෙනවා. ඊට අනතුරුව උදෑසන ආහාර වේලත් සමග කාමරයක් ඇනවුම් කර ගැනීම. මෙන්න මේ උදෑසන ආහාරයත් රාත්‍රී ආහාරය හෝ දවල් ආහාරය යන දෙකෙන් එකක් සමග කාමරය ඇනවුම් කර ගැනීම අපි හාෆ් බෝඩ් එහෙම නැත්නම් දවසේ අඩකට පහසුකම් සහිත කාමරයක් නිකුත් වෙන් කිරීම ලෙස සැලකෙනවා. මෙහිදී විශේෂයෙන්ම උදෑසන ආහාරය දිවා ආහාරය හෝ රාත්‍රී ආහාරය ලෙස සඳහන් වන්නේ විශේෂයෙන්ම අමුත්තන් සංචාරක හෝටලයක් වෙත එන්නේ සවස් යාමේ. එතකොට බොහෝ විට මේ පැමිණෙන අමුත්තා රාත්‍රී ආහාරය අපේක්ෂාවෙන් පැමිණෙනවා. පසුවදා උදෑසන ආහාරය ලබා ගැනීමෙන් පසු නික්ම යනවා. මෙන්න මේ හේතුවෙන් මෙන්න මේ හාෆ් බෝඩ් එහෙම නැත්නම් අර්ධ දවසක සැලසුම එහෙම ලෙස සැලකෙන ක්‍රමයේ යටතේ උන්ට කාමරය ඇනවුම් කරගන්නට පුළුවන්. ඉන් අනතුරුව අපි ගත්තොත් මෙන්න මේ අමුත්තෝ සඳහා මේ විදියට කාමර වෙන් කිරීමේදී අපිට විශේෂයෙන්ම අමුත්තන්ගෙන් දැන ගැනීමට අවශ්‍ය වෙනවා ඔවුන් රාත්‍රී ආහාරයට පැමිණෙනවාද නැද්ද කියන එක. යම් හේකින් මේ අමුත්තා මධ්‍යම රාත්‍රියට ආසන්නයේ පැමිණියහොත් ඔවුන් රාත්‍රී ආහාරය ලබා ගැනීමට අවස්ථාවක් නොවෙන්නට පුළුවන්. එහෙම වුණොත් ඔවුන් පිටත්ව යන දිනේදී උදෑසන ආහාරයත් දවල් ආහාරයත් රැගෙන යෑමේ අවස්ථාව මේ ක්‍රමය යටතේ කාමර ඇනවුම් කරන්නන්ට ලැබෙනවා. නමුත් සංචාරක හෝටලයක පැමිණීමේ වෙලාව සවස 2ත් පිටව යාමේ වෙලාව මධ්‍යහත්න 12ත් සඳහන් කරන්නේ නම් ඔවුන් දිවා ආහාරය ලබා ගැනීමට පෙර ඔවුන්ගේ කාමරය ඊළඟ අමුත්තන්ගේ පැමිණීම සඳහා ලබා දීමට සිදු වෙනවා. මේ අතර විශේෂයක් ලෙස MAP Modified American Plan මේ වගේම අර්ධකාලීනව ඇනවුම් කර ගැනීමත් හැබැයි එහි විශේෂයෙන්ම සඳහන් කර තිබෙනවා කාමරය උදෑසන ආහාරය සහ රාත්‍රී ආහාරය ලබා ගැනීමට අපේක්ෂා කරන බව. මේ අනුව හාෆ් බෝඩ් එහෙම නැත්නම් අර්ධකාලීන දෛනික සැලැස්ම යටතේ ලබාගත් ඇනවුමක් සඳහා උදෑසන ආහාරය දිවා ආහාරය හෝ රාත්‍රී ආහාරය වුවත් මේ මොඩිෆයිඩ් ඇමරිකන් ප්ලෑන් නව කරන ලද මේ ඇමරිකානු ක්‍රමයේ යටතේ ඔවුන් නිශ්චිත වශයෙන්ම උදෑසන ආහාරය හා රාත්‍රී ආහාරය පමණයි ලබා ගන්නේ. ඒ අතර ෆුල් බෝඩ් එහෙම නැත්නම් ප්‍රධාන ආහාර වේල්ස් 3 සමග කාමරයක් ඇනවුම් කිරීමේ හැකියාව තිබෙනවා. අපි ඒකට ෆුල් බෝඩ් කියලා කියනවා. එහෙම නැත්නම් සම්පූර්ණ ආහාර වේල් සහිත ඇනවුමක් ලෙස සඳහන් වෙනවා. මෙන්න මේ ආකාරයෙන් ප්‍රධාන වශයෙන් ආහාර වේල් සමග කාමර වෙන් කිරීම සිදු කරන අතර විශේෂයෙන්ම කණ්ඩායම් වශයෙන් පැමිණෙන ඒ වගේම යම් කෙටි කාලයක් සඳහා පැමිණෙන තරුණ අය සඳහා එහෙම නැත්නම් පිරිමැසුම්දායි අමුත්තන් සඳහා all inclusive කියන පැකේජ් එකක් කාමරය උදෑසන දවල් හා රාත්‍රී ආහාරයට අමතරව උදෑසන තේ සහ සවස තේ අදාළ වෙනවා. ඊට අනුතරව unlimited beverage එහෙම නැත්නම් ඔවුන්ට අසීමාන්තිකව ඇල්කොහොල් සහිත පානයන් ලබා ගැනීමේ අවස්ථාව හම්බ වෙනවා. විශේෂ කණ්ඩායම් සඳහා පහසුකම් සපයන හෝටල් වල තමයි දක්නට ලැබෙන්නේ. So when we consider about room tariff, there are many tariffs you can find in any hotel in wherever you travel. Usually we call them a room tariff. In room tariffs you can find a room only. The room you can book in advance. So in addition you will not receive any facilities of food and beverage which include to this package. Those who are in room only basis may need to separately order if they wanted to have any beverage or food in a hotel. So you are eligible to order, but you are not entitled with your meal plan. So we call it a room only. We call it the European plan too. In addition, early stage, that room is provided with early morning tea. We call it Bermuda plan. But nowadays, the tourist industry is providing tea coffee making facilities in room in addition to minibar. So then the person who is staying, the people who stay at these rooms can prepare their own tea anytime. So now Bermuda plan is not applicable, but you will find tea coffee making facilities in a room. Then after the people can order a room with breakfast. We call it continental plan. A guest can book a room with breakfast. Another plan called half board. This includes
room, a breakfast, lunch or dinner. The guests who are staying in a half-board basis are entitled to have room, breakfast and one of the main meal. So this main meal will decide time the guests arrive to hotel. Maybe some guests arrive to hotel for dinner and leave in after breakfast. But some guests arrive to hotels late in the evening, maybe not having their meals, but they are entitled to have a breakfast and lunch. So if the hotel is check-in time at 2 and check-out time in the noon, so you have to vacate the room to let the people to ready it for another arrival. It is depending on the hotel situation. If they don't have an exact arrival, they might let you to be at room until you get lunch, but probably they will be asked to vacate your room. So then we do have additional half-board plan, which is called modified American plan. So that's called the guest entitled room, breakfast and dinner. So that's those who are booked a hotel in modified American plans, they are entitled to have dinner and breakfast only. So that's what you have to verify that with the customers too. When you are selling room to a customer, you have to specify when you are in half board, you are entitled to have a room with breakfast, lunch or dinner. And if you are going to have a modified American plan, you are entitled for breakfast and dinner. So that exactly we can find the whether guests come for dinner or guests not come for dinner and whether they are going to have lunch instead. You can book a hotel including all three main meals plus a room. And in addition to a room, you will have in all three main meals. In clubs concept, the budgeted clients, which is entitled room, all main three meals, in addition morning and evening tea. In top of that, the people will entitled to have unlimited beverage. It's depending on the hotel rule again, but usually they are not provided by bottles when it is come to alcoholic beverage. They only serve it by shots. So this is the main hotel tariff you can find in hotels. Just summarize the meal plan. We do have a room only. We call it European plan. It is you are only entitled for room. And early stage we do have a room only basis with early morning tea. We call it Bermuda plan, but it is not applicable nowadays as most of hotels are providing tea coffee making facilities in a room. People can order room with a breakfast. Call it continental plan. So that gets entitled for room and breakfast. Or those who are going to order the room, breakfast, lunch or dinner, we call half board. Those who wanted to have all three meals, we call full board. And especially arriving for dinner and leaving after breakfast, we offer modified American plan. When we summarize it again, only European plan, the room with early morning breakfast, the Bermuda, a room only, we call it European plan. The room only and with early morning tea, we call it Bermuda plan. Then room with a breakfast, we call it a continental plan. Then room with breakfast, lunch or dinner, we call it half board. And exactly the client going to have dinner and breakfast, we call it modified American plan. And those who are entitled or those who are wanted to book a room with all three meals, including rooms, we call full board. And especially the people are traveling in budgeted client, they are booking in all inclusive package which is entitled all three meal plus morning and evening tea. In addition that according to our hotel policies, you will find unlimited beverage. They are not served by bottle but served by shots, as well as if when it is come to beer, by a mug. So this is the room tariff you all can find in anywhere you are wanted to reserve rooms. So it is against the conditions and rule and regulation of hotels. So wherever you travel, you have to consider much about what are the meal plan you are going to book and what are the meals and the facilities entitled for your package. And in addition to that, when it's come to menu, you will find many menus in the hotels. So these menus and the room tariffs are differ. The meal menus, that is menus comes to meals. So it is against you will find varieties of menus in depending to the hotel policy. මෙන්න මේ කාමර මිල ගණන් වලට අමතරව ඔබට ආහාර සඳහා විවිධ මිල ගණන් සහිත ආහාර මිල දර්ශකයන් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම උදෑසන ආහාර සඳහා, රාත්‍රී ආහාර සඳහා, දරුවන්ගේ ආහාර සඳහා, කාමරවල නැවතී සිටින අමුත්තන්ට විශේෂයෙන් කාමරවලට සැපීම සඳහා වන
ආහාර මෙනු, ඒ වගේම බාබකියු මෙනු විශේෂ ආහාර අවස්ථාවක්, ඊළඟට හෙල්ත් මෙනු සෞඛ්‍ය ආරක්ෂිත ඔබට සෞඛ්‍යමය කාරණා සඳහා විශේෂ වූ ආහාර වට්ටෝරු, ඊළඟට දවල් ආහාර වට්ටෝරු, කෙටි ආහාර වට්ටෝරු, ඒ වගේම අතුරුපස වට්ටෝරු, ඒ වගේම විශේෂයෙන්ම එළියේ තියෙන නාන තටාකාශ්‍රිතව ඔබට සපයාගත හැකි ආහාර ද්‍රව්‍ය පිළිබඳ වට්ටෝරු සහ විවාහ වැනි උත්සව අවස්ථා සඳහා වන ආහාර වට්ටෝරු ලෙස ඔබට විවිධ වූ ආහාර වට්ටෝරු දැක ගැනීමට පුළුවන්. විශේෂයෙන්ම බ්‍රෙක්ෆාස්ට් එහෙම නැත්නම් බ්‍රෙක්ෆාස්ට් මෙනුස් ගැන අපි කතා කරගත්තොත් උදෑසන ආහාරය ඉතා වැදගත් ආහාරයක් ලෙස යුරෝපියන් සලකනවා. එය යුරෝපියන්ට පමණක් නෙවෙයි සමස්ත ලෝකවාසීන්ටම සමස්ත පිරිසකටම උදෑසන ආහාරය ඉතා වැදගත් එකක් වෙනවා. මන්ද ඉතා දීර්ඝ පැය ගණනක් ආහාර වර්ජිතව සිට ලබා ගන්නා ප්‍රථම ආහාර වේල නිසා උදෑසන ආහාරය ඉතාමත් සංකීර්ණ එකක් සහ පෝෂදායී එකක් විය යුතු වෙනවා. මෙන්න මේ උදෑසන ආහාරයේදී අපිට නැවත උදෑසන ආහාරය ලබා ගැනීම ප්‍රධාන කොටස් 4ක් හැටියට ගන්න පුළුවන්. මේ අපිට යුරෝපීය ලෙස සහ පෙරදිග ලෙස සඳහන් වෙනවා. අපි පෙරදිග සඳහන් කරගත්තොත් ඔබට පෙරදිග විශේෂයෙන්ම උදෑසන කොළ කැඳ කෝප්පයක්, ඊළඟට ගත්තොත් ආප්ප ඉදිආප්ප, පිට්ටු, කිරිබත්, කඩල, මුං ඇට ආදී විවිධ විදියට ශ්‍රී ලංකාවේ උදෑසන ආහාරයත්, ඒ වගේම ඉන්දියානු ක්‍රමයට ආදී විවිධ ජන කණ්ඩායම් වල උදෑසන ආහාරයක් ඔබගේ රුචිකත්වයට අනුව සහ හෝටලේ ඔබට ඒවා සැපයීමට කටයුතු කරන ආකාරය අනුව ලබා ගත හැකි වෙනවා. විශේෂයෙන්ම අපි මෙහිදී සංචාරක හෝටල් වල ප්‍රධාන වශයෙන්ම අපරදිග උදෑසන ආහාරය ප්‍රචලිත නිසා අපරදිග ආහාරය පිළිබඳව අපිට අවධානය යොමු කරන්නට වෙනවා. මෙන්න මේ අපරදිග උදෑසන ආහාරයේදී විශේෂයෙන්ම සරල උදෑසන ආහාරයක් හැටියට අපි කොන්ටිනෙන්ටල් බ්‍රෙක්ෆාස්ට් එකක් ලෙස සඳහන් කරනවා. උදෑසන මිශ්‍ර පළතුරු බීම හෝ නැවුම් පළතුරු සමග පාන් වර්ගයක්, පාන්, ජෑම් බටර් මාමලේඩ් සහ බිත්තර අඩංගු ආහාරයක් සමග තේ කෝපි ඔබට ලබා ගන්නට පුළුවන්. මේක කොන්ටිනෙන්ටල් බ්‍රෙක්ෆාස්ට් එකක්. සරල උදෑසන ආහාරයක් ලෙස සැලකෙනවා. ඊට අමතරව මහා බ්‍රිතාන්‍යයට අනුව එහෙම නැත්නම් එංගලන්තයට හුරු පුරුදු උදෑසන ආහාරයක් අපි ඒකට කියනවා ඉංග්‍රීසි බ්‍රෙක්ෆාස්ට් එකක් කියනවා. ඊළඟට ඇමරිකානු ක්‍රමයට අදාළ උදෑසන ආහාරයක් ලෙස ඉතා සරු උදෑසන ආහාර වේලක් ඔබට ඇනෝම් කරගන්නට පුළුවන්. So when we consider in the menus, we can find there are many kind of menus. In addition, we are highly consider about the breakfast, which is a people going to take after long period of having any meals. So we call breakfast is just after fasting. You should have to have a very good food to as a start of a day. So that for a breakfast in European, so traditionally in the eastern countries, you all can order, if it is you are in Sri Lanka, you can order just herbal porridge, then some hoppers, string hoppers, pittu, milk rice, and there are some grains like we call it chickpea and green peas, some sort of traditional food item in the country. So even you can order some Indian foods, some Chinese or whatever, some Indonesian, Malaysian. It is depending on again in the hotel policy what are the type of food you can order for a breakfast. So in the hotel industry, we are concerned European breakfast. So it is mainly we consider continental breakfast, which is simple ones entitled for fruit, fresh fruit or fruit juices, then toast, jam, butter, marmalade, and egg preparations, and in addition to tea, coffee. So it is a simple breakfast. You can find it. We call it continental breakfast. Then you will find a little bit addition food with English breakfast, and there's a huge number of food items with the American breakfast. So even these menus are available in your hotels. Usually the breakfast served in a buffet, so you all can have this all food in once when you are reaching to a good hotel
which are providing breakfast in buffet. So in addition, so it is again you can order whether you will like to have a traditional country, that is a traditional breakfast, or it's the ethnic breakfast. Either you can order in a European breakfast like continental English and the American breakfast. So මෙන්න මේ ආකාරයට අපි සංචාරක ශ්‍රේෂ්ත්‍රයේදී මිල දර්ශකයන් පිළිබඳ අවධානය යොමු කරලා සිටිනවා. ඒ වගේම අපි හැමෝම විශේෂයෙන්ම මෙන්න මේ මිල දර්ශක සහ මිල ගණන් පිළිබඳව අමුත්තන් දැනුවත් කිරීමේදී විශේෂයෙන්ම ශ්‍රී ලංකාව වගේ රටක ඔබගේ මෙනු එකේ විශේෂයෙන්ම මේ කාමර මිල ගණන්, ආහාර මිල ගණන් වලට අමතරව තව එකතු වෙනවා රජයේ බදු සහ සේවා ගාස්තු. සමහර වෙලාවට ඔබ පැහැදිලි වෙන ඔබගේ පැහැදිලි කිරීමේදී විශේෂ අවධානයක් යොමු කරන ඕනේ මෙන්න මේ ඔබ සඳහන් කරන මිල ගණන් වලට අමතරව රජයේ පනවන බදු සහ සේවා ගාස්තු කොපමණ ප්‍රමාණයක් එකතු වෙනවද කියන එක. දැන් අද වගේ දවසක ගත්තොත් 115ක පමණ රජයේ බදුත් 10%ක සේවා ගාස්තුවකුත් එකතු වීම නිසා අමුත්තාට ඔබ ප්‍රකාශ කරන මිල ගණන් වලට 25%ක වැඩිවීමක් දක්නට ලැබෙනවා. එම නිසා ඉතාමත් පැහැදිලිව අමුත්තාට ඒ පිළිබඳ දැනුවත් කළ යුතු වෙනවා. When you are considering about tariff, whether it is room tariff or meal tariff, you have to highly concentrate. In these menus, you will be find a rate which is you are going to say to our guests. But in addition, sometimes you may be added the government tax and the service charge on top of that. Just consider it will be 25% in Sri Lanka now. So if you are promising a price, when the customer receive it with addition of 25 increase, so they will be not happy about it. So therefore, so you have to very clearly mention in advance whether you are going to add government tax and service charge on top of that or it is a net rate. එම නිසා මෙය සේවා ගාස්තු සහ රජයේ බදු අතුලත් මිල දර්ශකයද එහෙම නැත්නම් රජයේ බදු සහ සේවා ගාස්තු අතුලත් නොවන මිල දර්ශකයද කියන එක ඔබගේ අමුත්තාට සිහි කැඳවීම අත්‍යවශ්‍ය වෙනවා. In this lesson, I have talked to you about a room tariff and meal tariff very clearly. I hope you all enjoy and all of you, I hope that all you have learned or you have get an additional information about the tariff in a hotel when you are travel for another destination and just try to find services from the hotel. මා හිතනවා ඔබට සංචාරක හෝටලයක හෝ යම් හෝටලයක නවාතැන් පාසුකම් ලබා ගැනීමේදී ඔවුන් සපයනු ලබන ආහාර මිල සහ කාමරවල මිල දර්ශකයන් පිළිබඳව මම යම් කිසි අවබෝධයක් ඔබට ලබා දුන්නා. ඒ අවබෝධය තුළින් ඔබට පහසුවක් ඔබගේ කටයුතු වලට පහසුවක් සහ ඔබගේ දැනුමට යම් අත්දැකීම් ප්‍රමාණයක් එකතු කරා කියලා මම විශ්වාස කරනවා. අපි නැවතත් මෙවැනි කෙටි වැඩසටහනකින් හමු වෙමු. බොහොම ස්තුතියි.